iPhone කියලා පිළිගන්නවා අදත් ඔයාමගේ YouTube channel එකට. ඉතින් හරි ඔයගොල්ලෝ දැක්ක thumbnail එක මොකක්ද වීඩියෝ එක කියලා. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න skip කරන්න නැතුව බැලුවොත් ඔයගලන්ට success වෙන්න පුළුවන් වෙයි. මොකද මම skip කර කර බැලුවට ඔයගලන්ට තේරෙන්නේ නැහැ මම කියන දේවල්. ලොකු step ටිකක් මම කියා දෙනවා. ඉතින් හරි වීඩියෝ එකට යන්න ගන්න ලොකු දෙයක් මතක් කරනවා YouTube channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න කියලා කියනවා. මොකද එහෙම කියන්නේ මම මගේ වීඩියෝ බලන ගොඩක් කට්ටිය මාව subscribe කරලා නැහැ තාම. ඔයගලන්ට පේනවා මෙන්න මෙතන 93.5%ක්ම මාව subscribe කරලා නැහැ. වීඩියෝ එක බලනවා විතරයි. subscribe කරලා තින්නේ 6.5%ක වගේ පොඩි ප්‍රමාණයක් තමයි subscribe කරලා තින්නේ. ඉතින් එහෙම කරන්න එපා. එහෙම කරොත් ඕගලන්ට මම ටක් ගාලා වීඩියෝ එකක් දැම්මොත් ඕගලන්ට බලා ගන්න බැරි වෙයි. ඒකෙන් ඕගලන්ට පාඩුවක් ඇති වෙයි. ඉතින් හරි වීඩියෝ එකට යන් අපි කතා කරලා ඇති. හරි ඉතින් මෙහෙමයි මම ඔයගලන්ට අද ගෙනාවේ 150කට කොරියන් එක්සෑම් එකෙන් ලකුණු 150කට වැඩියෙන් ගන්න පුළුවන් මේ විදිහට පාඩම් කරොත් කියලා. ඉතින් හරි ඇත්තටම ඊට වඩා 150 නෙමෙයි මේකෙන් මේ විදිහට හරියට පාඩම් කරොත් ඔයගලන්ට ලකුණු 150න් 170 වගේ ලොකු ප්‍රමාණයකට යන්න පුළුවන් මේ ස්ටෙප් ටික follow කරොත්. ඉතින් හරි වීඩියෝ එක අන්තිමට මම කියන්නම් ඔයගොල්ලෝ වැඩියම පාඩම් කරන්න ඕන මොන පාඩම් කියලා මගේ එක්ස්පීරියන්ස් එක අනුව ඔයගලන්ට ඇවිල්ලා තියෙන විභාගයට ඇවිල්ලා තියෙන ප්‍රශ්නත් එක්ක මම ඔයගලන්ට කියන්නම් මොන වගේ පාඩම්ද වලින්ද ඔයගලන්ට වැඩිපුරම ප්‍රශ්න එන්නේ කියලා. ඒක මම අන්තිමටම කියන්නම්. ඉතින් හරි අපි වීඩියෝ එකට යන්. මෙහෙමයි ඉතින් වැඩේ කරන්න ඕනේ. මුලින්ම ඔයගොල්ලොන්ට ඩේට් එක දීලා ඇත්නම් ඩේට් එක තියෙන කට්ටිය ඩේට් එක නැති කට්ටිය දෙවර්ගයක් ඉන්නවා. ඩේට් එක දීලා තියෙන කට්ටිය මෙහෙම කරන්න. හරිද? ඩේට් එක දීලා තියෙනවා නම් ඩේට් එක දීලා තියෙන කට්ටිය නැති කට්ටිය ඔක්කොම මෙහෙම කරන්නකෝ. එතකොට ඔයගලන්ට මේක සක්සස් කරගන්න පුළුවන් ඉක්මනටම. ඉතින් හරි ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙහෙම. ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ට ප්‍රශ්න හැදෙන්නේ ඔයගොල්ලන්ගේ පළවෙනි පොතයි දෙවෙනි පොතයි කියලා පොත් දෙකක් තියෙනවා. මෙන්න මේ පොත් දෙකෙන් තමයි ඔයගොල්ලන්ට ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ. දැන් කවුරු හරි කියනවා නම් මේ පොත් දෙකෙන් නෙමෙයි කියලා ප්‍රශ්න හැදෙන්නේ මම ඒගොල්ලන්ට කියන කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා ප්‍රශ්න හැදෙන්නේ මේ පොතෙන් නෙමෙයි කියන්නේ. මොකද ඒකට පොඩි උදාහරණයක් මම ඔයගොල්ලන්ට දෙන්නම්. ඕගොල්ලෝ O level විභාගේ ලියලා ඇති. හරිද? ඕගොල්ලෝ O level විභාගේ ලියලා ඇති. O level විභාගයට ඕගොල්ලන්ට විෂයන් 9ක් තියෙනවා. මේ විෂයන් 9 එන්නේ ඕගොල්ලන්ගේ පොතෙන්. ඕගොල්ලෝ දන්නවා ඕගොල්ලන්ගේ පෙළ පොත් 9න් තමයි ඕගොල්ලන්ට එක්සෑම් එක හැදෙන්නේ. හරිද? ඉතින් එක්සෑම් එක හැදෙනවා කියන්නේ මෙහෙමයි. එක්සෑම් එක හැදෙන්නේ ඕගොල්ලන්ට මේ පෙළ පොත් 9න් මම උදාහරණයක් දෙන්නේ. ඕගොල්ලන්ට පොත්වල තියෙන අභ්‍යාස කවදාකවත් ඕගොල්ලන්ගේ විභාගයට එන්නේ නැහැ. හරිද? ඕගොල්ලන් පොත්වල තියෙන මේ විෂයන් 9 තියෙන පොත්වල තියෙන අභ්‍යාස කවදාකවත් ඕගොල්ලන්ගේ එක්සෑම් එකට එන්නේ නැහැ. එක්සෑම් එකට එන්නේ අලුතෙන්ම හදපු ප්‍රශ්න. ඉතින් ඒ වගේ තමයි කොරියන් එක්සෑම් එක. හරිද? මේ කොරියන් එක්සෑම් එකේ යාළුවනේ මේ කොරියන් එක්සෑම් එකේ ඕගොල්ලන්ට පොත් දෙකක් දීලා දෙනවා වචන පාඩම් 60ක. මේ පාඩම් 60න් තමයි ඕගොල්ලන්ගේ සිලබස් එක කියන්නේ මේ පාඩම් 60. ඉතින් මේ පොත් දෙකෙන් තමයි ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම විභාගය හැදෙන්නේ. කවුරු හරි කියනවා නම් මේ විභාගය හැදෙන්නේ ඔයගොල්ලන් පොත් දෙකෙන් නෙමෙයි කියලා නම් ඒක සම්පූර්ණයෙන්ම බොරුවක්. ඒවා රැවටෙන්න එපා. ඕගොල්ලෝ හොඳට පාඩම් කරන ඕගොල්ලන්ගේ පොත් දෙක. හරිද? ඕගොල්ලෝ පොත් දෙක පාඩම් කරන්නේ. ඉතින් මම අර කිව්වනේ ඉස්සෙල්ලා අර පෙළ පොත් වලින් එහාට ගිහලා තමයි ප්‍රශ්න හැදෙන්නේ කියලා. ඉතින් ඒ වගේ තමයි කොරියන් එක. කොරියන් මේ පොත් දෙකට පොඩ්ඩක් එහාට ගිහලා තමයි ප්‍රශ්න හැදෙන්නේ. ඒ කියන්නේ මේ පොත් දෙකේ ඔයගොල්ලන්ට තියෙන පාඩම් 60. මේ පාඩම් 60 වචන තියෙනවා. මෙන්න මේ වචන එකතු කරලා තමයි ඔයගොල්ලන්ට අනිවාර්යෙන් සිලබස් එකෙන් ප්‍රශ්න හැදිලා ඒ පේපර් එකට එන්නේ. ඉතින් කවුරු හරි කියනවනේ ඒක බොරුවක් කියලා මම ඒගොල්ලන්ට කියනවා කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා මේක බොරුවක්ද කියලා. ඉතින් හරි මේ වීඩියෝ එක ගොඩක් ලොකු කට්ටිය සර්ලා හරි බලනවා නම් ඒගොල්ලොත් කියන්න මම මේ කියන්නේ බොරුවක්ද කියලා. ඉතින් හරි ඒක ගැන මම කතා කරන්න නැතුව ඉන්නම් අපි යන් අපේ ප්ලෑන් එකට. ඉතින් මෙහෙමයි ඔයගොල්ලෝ කරන්න ඕන. ඕගොල්ලන්ට පාඩම් 60ක් තියෙනවා. හරිද? ඕගොල්ලන්ට පාඩම් 60ක් තියෙනවා. පොත් දෙකෙන් පාඩම් 60ක් තියෙනවා. ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ පාඩම් 60 කොටස් 6කට කඩා ගන්න ඕන. කොටස් 6කට කියන්නේ පාඩම් 10 කොටස් 6කට කඩා ගන්න. හරිද? කොටස් 6කට කඩාගෙන පාඩම් ටික කොටස් 6කට කඩාගෙන ඕගොල්ලෝ මෙහෙම කරන්න. ඕගොල්ලෝ දැන් 1 2 3 4 5 මුල් පාඩම් 10 අන්න එහෙම 10න් 10ට කඩා ගන්න කොටස් 10කට. කොටස් 10කට කඩාගෙන ඊට පස්සේ මම කියන්නේ ඔයගොල්ලන්ට ඕගොල්ලෝ දැන් පළවෙනි පාඩමේ ඉඳන් එහෙම පාඩම් කරන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කවලමේ පාඩම් කරන්න. ඕගොල්ලන්ට කවදාකවත් ඕගොල්ලෝ 1 ඉඳන් 10 වෙනකම් එහෙම පාඩම් කරන 1 2 3 එහෙම පිළිවෙලට පාඩම් කරනවා. එහෙම පිළිවෙලට පාඩම් කරා කියලා ඕගොල්ලන්ට කවදාකවත් එක්සෑම් එකට පිළිවෙලට ප්‍රශ්න එන්නේ නැහැ.
හරිද? ඒක අත්දැකීමෙන් මම කියන්නේ ඕගොල්ලන්ට පිළිවෙලට ප්‍රශ්න එන්නේ නැහැ. ඕගොල්ලන්ට කවලම් කරලා තමයි ප්‍රශ්න එන්නේ. ඒක නිසා ඕගොල්ලෝ හොඳට මේ පාඩම් 60 කවලම් කරලා පාඩම් කරන්න. කවලම් කරලා කියන කොටස් වලට කඩාගෙන පාඩම් කරන්න. කොටස් 10කට කඩාගත්ත පාඩම් 60 10 10 10 10 සෙට් 6යි. එතකොට 10 සෙට් 6 හොඳට පාඩම් කරන්න. වචන ටික. හරිද? මුලින් ඒක තමයි කියන්නේ මුලින් කොටස් 10කට කඩා ගන්න. හරි. ඊට පස්සේ තමයි දෙවෙනි එක. දෙවෙනි එක තමයි ඕගොල්ලෝ මේ පාඩම් කොටස් දැන් 6කට කඩාගත්තනේ. කොටස් 6කට කඩාගෙන මේ පාඩම ගන්න. හරි. මම පළවෙනි මම කියන්නම් දැන් 10 වෙනි පාඩම ගත්ත කියලා. මේ 10 වෙනි පාඩමේ ඕගොල්ලන්ට තියෙන රූපෙත් එක්ක ප්‍රශ්න. රූපෙත් එක්ක රූපේ දාලා ඕගොල්ලන්ට ප්‍රශ්න ටිකක් තියෙනවා. හරි. ප්‍රශ්න තියෙනවා. ප්‍රශ්න කියන්නේ වචන. හරිද? මට පොඩ්ඩක් වැරදුනා. වචන. ඕගොල්ලන්ට වචන තියෙනවා. මෙන්න මේ වචන ටික හොඳට ඕගොල්ලෝ කටපාඩම් කරගන්න. පාඩම් කරන්න හොඳට ලියලා ඕගොල්ලන්ට පාඩමකට කොහොම හරි වචන 20ක් වගේ තියෙනවා. 20ක් 30ක් වගේ පොඩි ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේක කරගන්න පුළුවන් අනිවාර්යෙන්. ඕගොල්ලෝ අනිවාර්යෙන්ම ඕගොල්ලන්ගේ මේ පාඩමට කැඩුවා. ඒ පාඩම ගත්තා. අරගෙන ඒකේ වචන ටික හොඳට පාඩම් කරා. ලියලිය පාඩම් කරලා රූප සටහන් බලාගෙන හොඳට පාඩම් කරා. හරි. එහෙම ඕගොල්ලෝ පාඩම් 60ම පාඩම් කරන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලෝ කරන්න ඕනේ මේකේ වචන ටික පාඩම් කරලා පස්සේ ඕගොල්ලෝ දාන්නවා ව්‍යාකරණ කියලා කොටසක් තියෙනවා. ඉතින් මේ ව්‍යාකරණ ටිකත් ඕගොල්ලෝ හොඳට බලා ගන්න. මොකද ව්‍යාකරණ වලින් තමයි ඕගොල්ලෝ ප්‍රශ්න හැදෙන්නේ. ඕගොල්ලෝ හොඳට ව්‍යාකරණ ටිකත් බලා ගන්න. ව්‍යාකරණ ටිකත් හොඳට බලාගත්තට පස්සේ ඕගොල්ලන්ට තියෙනවා මේකේ අන්තිමට ප්‍රශ්න ටිකක්. හරිද? අන්තිමට දෙන ඕගොල්ලන්ට පාඩමට ප්‍රශ්න. අන්න මේ ප්‍රශ්න ටික හොඳට කරන්න ඕගොල්ලෝ. මෙන්න මේ ප්‍රශ්න ටික හොඳට කරන්න. මේ ප්‍රශ්න අනිවාර්යෙන් ඕගොල්ලෝ එක්සෑම් එකට එනවා. අනිවාර්යෙන්ම එනවා. මොකද මාත් විභාග එක්සෑම් එක ලියලා දිනව කලින් අනිවාර්යෙන්ම මේකට එනවා. ඉතින් හරි. ඒක නිසා ඕගොල්ලෝ අනිවාර්යෙන්ම මේ ප්‍රශ්න ටිකත් මේ අනිවාර්යෙන්ම කරන්න. ඒ ටික ඒ විදිහටම හොඳට කරාට පස්සේ ඕගොල්ලන්ට ඊට පස්සේ තියෙන ට්‍රැක් ටික. ඕගොල්ලෝ ට්‍රැක් ටික අහන්න ඕන අන්තිමට. ට්‍රැක් ටික අන්තිමට අහන්න හොඳට පාඩම් කරලා ට්‍රැක් ටික අන්තිමට අහන්න. ට්‍රැක් ටික හොඳට ඔලුවට දාගත්තට පස්සේ ඕගොල්ලන්ට පාඩම ඊසි මොලේට යනවා. අන්න එහෙමයි ඉතින් ඔයගොල්ලෝ පාඩම් කරන්න ඕනේ. ඊට පස්සේ මං දැන් කියන්නම් තව පොඩි ක්‍රමයක්. හරිද? තව පොඩි ක්‍රමයක් කියන්නම්. ට්‍රැක් ටික අහලා හොඳට ඔයක ඔලුවට දාගත්තට පස්සේ ඕගොල්ලෝ ආයිත් ඒ පාඩම අරගෙන ආයි ඒකේ තියෙන වචන ටික හොඳට පාඩම් කරලා ඒකේ ප්‍රශ්න ටික හොඳට කරන්න. ප්‍රශ්න ටික හොඳට ගියාම ඕගොල්ලන්ට මේ පාඩමේ තියෙන වචන ටික හොඳට ඔලුවට වැටෙනවා. ඉතින් හරි. ওই විදිහට තමයි ඔයගොල්ලෝ එක්සෑම් එකට හොඳට පාඩම් කරන්න ඕනේ. මේ විදිහට පාඩම් කරලා බලන්න අනිවාර්යෙන් ඔයගොල්ලෝ සක්සස් වෙන එක වෙනවාමයි. හරිද? ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් මම කිව්වා වීඩියෝ එකේ මුලදී ඔයගොල්ලන්ට විභාගයට එන පාඩම් ටිකක් තියෙනවා. මේ පාඩම් ටික මම ඔයගොල්ලන්ට කියන්නම්. හරිද? ඕගොල්ලෝ මේ ටික පාඩම් කරගන්න අනිවාර්යෙන්ම විභාගයට මේක අනිවාර්යෙන්ම එනවා. හරිද? ඕගොල්ලෝ දැන් නිෂ්පාදන ඕගොල්ලන්ට එක්සෑම් එකේ තියෙන නිෂ්පාදන කුෂ්ඨකාර්මික දීවර කියලා තුනකට ඉදිකිරීම 4. ඔව් ඉදිකිරීම 4. ඒ 4රනේ ඕගොල්ලන්ගේ දෙවෙනි පොතේ අන්තිම පාඩම් 20 ඔය නිෂ්පාදන කුෂ්ඨකාර්මික දීවර කාර්මික කියන කට්ටියගේ එක්සෑම් එකට එන පාඩම් ටිකක් තියෙනවා. ඉතින් ඔයා දැන් මම උදාහරණයක් ගන්නම්. ඕගොල්ලෝ නිෂ්පාදන අංශයෙන් විභාගය කරනවා නම් ඕගොල්ලෝ නිෂ්පාදන අංශයට අන්තිම පාඩම් 20 තියෙනවා. නිෂ්පාදන අංශයට ඕන වෙන පාඩම් ටිකක්. අන්න ඒ පාඩම් ටික හොඳට බලාගෙන යන්න. ඒ පාඩම් ටිකෙන් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම එක්සෑම් එකට එන එක එනවාමයි. ඒ ටික පාඩම් කරගෙන යන්න. හොඳ ලොකු ගේමක් ගහගන්න පුළුවන්. ඉතින් හරි හොඳට පාඩම් කරලා එක්සෑම් එක ලියන්න කියලා කියනවා. මම ඔයගොල්ලන්ට දාලා තිබ්බා PDF එක. අන්නේ PDF එක හොඳට පාඩම් කරගන්න. ඒ PDF එකෙන් ඔයගොල්ලන්ට හොඳට ගේමක් ගහගන්න පුළුවන්. ඉතින් හරි මම ඉස්සරහට ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්නම්. ඔයගොල්ලන්ට පොත් 2යි ඔයගොල්ලෝ පොත් සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. පොත් 2යි ට්‍රැක් 2යි 2000 පොතයි ඒ ටික ඔක්කොම මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න කොහමද ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න කියලා මම ලින්ක් දාලා ඔයගොල්ලන්ට ගේන්න කොහමද මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් හරි වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක හොඳට ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් කරලා එකතු වෙන්න කියලා කියනවා. පොඩි තව ඉල්ලීමක් තියෙනවා. YouTube channel එක subscribe කරන්න. ඉතින් හරි එහෙම කරොත් තමයි මම මේ වගේ දාන වීඩියෝ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හරි අද ඔයගොල්ලෝ මේ වීඩියෝ එක පොඩ්ඩක් දිග වුණා. ඒකට සමාව වෙන්න කියලා කියනවා. දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් දෙයක් කරන්න පුළුවන් වුණා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ලයික් එකක් අනිවාර්යෙන් දානවා. ලයික් එකට තමයි මම වගේ වීඩියෝ එක වෙන කෙනෙක්ට පෙන්නන්නේ. ඉතින් හරි අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු කියලා හැමෝටම අදට වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම බුත් සරණයි.